SLT එක මතක් කරනවා ජල ගැලීම නිසා පීඩාවට පත්වෙච්ච අයට ශ්‍රී ලංකා ටෙලිකොම් මොබිටෙල් වෙතින් 247 උපකාරක සේවාවක් දීලා තියෙනවා. ඒ අනුව ඔයගොල්ලන්ට මේ සුළි කුණාටුවෙන් යම්කිසි ප්‍රජාවන්ට අවශ්‍ය කරන ඒ සහන අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් 247 උපකාරක සේවාවට කතා කරන්න. මේක හදිසි උපකාරක සේවාවක්. අපේ ඒරංග වීරරත්න නියෝජ්‍ය ඇමතිතුමා, ඩිජිටල් අමාත්‍යතුමා ප්‍රමුඛව සමාවෙන්න SLT chairman ඇතුළු ඔක්කොම එකතු වෙලා තමයි මේ හඳුන්වා දීම කරන්නේ. ඒ අනුව තමයි මේ සතිය දින හතේම මේක ක්‍රියාත්මක වෙනවා. වෘත්තිකයන් කණ්ඩායමක් මේකට යොදලා තියෙනවා. යම්කිසි ඔබට මේකත් එක්ක තුවාලයක් වෙලා තියෙනවා නම්, උණ තත්ත්වයක් තිබෙනවා නම්, ඒ කියන්නේ ජලයෙන් බෝවන රෝගයක් තියෙනවා, හුස්ම ගැනීමේ අපහසුතා තියෙනවා නම්, ජල ගැලීම හේතු වෙන ඔබට පැන නගින ඕනම ගැටලුවකින් ඔබ පීඩාවට පත් වෙන අයෙක් නම් ඔබට 247ට කතා කරන්න පුළුවන්. 247 අමතලා ඔයගොල්ලන්ට පුළුවන් මේ සේවාව ලබා ගන්න. මේක ජාතික තොරතුරු සන්නිවේදන සහකරුවෙක් ලබා දෙන විසඳුමක් විදිහට තමයි ඒගොල්ලෝ මේ 247 එක හඳුන්වලා දීලා තියෙන්නේ. ඔයගොල්ලන්ට කතා කරන්න කියලා මතක් කරනවා මේ වෙලාවේ. Yes, Chatura, now SLT Mobitel.